Hello friends, welcome back to my gameplay videos. And ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Driving Simulator Sri Lanka. ඉතින් මචං අද මං පෙන්වන්න හදන්නේ මොනරාගල මචං තියෙනවා හැංගිච්ච බුදු පිළිමයක්. ඒක පෙන්වන්න තමයි අද හදන්නේ. ඉතින් ස්ටාර්ට් කරාට නම් වැඩක් නෑ. හරි, අපි පොඩ්ඩක් ලයිට් එක දාලා ගියමුකෝ. ලෑන්ඩ් බ්‍රේක් එකක් දෙන ගියාම. හරි මචං, ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට බස් එක දැන් ඔය මුලින්ම අපි මේ පාක් කරලා තියෙන තැනින් බහැලා ඔයගොල්ලෝ යන්න ඕන. අන්න ඔය පේන බස් නැවතුම් පොළ තියෙනවනේ. ඕකේ අර උඩට නගින්න පුළුවන්. අන්න එතෙන්ට යන්න ඕනේ. අපි එතෙන්ට යන්න. මං ඒක උඩට ගිහිල්ලා හම්බෙන්නම්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මෙතෙන්ට ආවට පස්සේ මේක උඩට එන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ පොඩ්ඩක් අර පැත්ත මෙන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ බුදු පිළිම මං පෙන්නන්නම්. අන්න අර තියෙන්නේ ඔය තියෙන්නේ එන්නේ බුදු පිළිමේ. ඉතින් ඕක මොනරාගල හැංගිච්ච බුදු පිළිමයක්. හරිද? ඒ පන්සල ඒ විදිහ කියන්න බෑ ඊළඟ අප්ඩේට් වලින්. අපි යමු පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා පෙන්නන්න බලමු. ඉතින් ඔන්න ඔය තියෙන්නේ බුදු පිළිමේ. පේන ඇති මාර ලස්සනයි. ඔය ටෝච් එක ගහලා බලන්න පුළුවන්ද? ආ බලන්න පුළුවන්. ඉතින් කැමරාවක් එහෙම තිබ්බ නම් හොඳයි. ඉතින් ඔන්න ඕක තමයි මොනරාගල හැංගිච්ච බුදු පිළිමේ. ඉතින් අද වීඩියෝ එක ගැන තමයි ගෙනාවේ. ඉතින් දිග වීඩියෝ ගන්නන් නෙවෙයි. ඉතින් හැංගිච්ච බුදු පිළිම ගැන තමයි අද එහෙනම් වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් ඉතින් ආදර අපි ගියා..